අද තියෙනවා මෙන්න මේ වගේ ඩයලොග් රෙකෝඩර් එකක්. මේකේ වෙලා තියෙන්නේ ටිකක් වෙලා බලනකොට ඔෆ් වෙනවා. මේකට ගොඩක් ආවේනික ලෙඩක් එක්ක මේක ඔන් වෙන්නේ නැතුව යනවා. මේ වගේ ප්‍රශ්න ටිකක් තියෙනවා මේ මොඩල් එකේ. අපි මේක කොහොමද වැඩ කරන තත්ත්වයටපත් කරගන්නේ කියලා බලමු. මම මේක අතර ගන්නකොටම දන්නවා මේකේ තියෙන ලෙඩේ මොකද්ද කියලා. ඔන්න ඔතන තියෙන කම්පොනන්ට් එක. ඔය කම්පොනන්ට් එකේ අවුලක් තමයි ඔක තියෙන්නේ. ඕක එක්ක ෆුල් ෂෝට් වෙනවා එක්ක මේ හාෆ් ෂෝට් වෙනවා. දැන් මෙතෙන්ද වෙලා තියෙන්නේ හාෆ් ෂෝට් වෙලා. හාෆ් ෂෝට් වුණාම මේක මේ ටිකක් වෙලා වැඩ කරනකොට කම්පොනන්ට් එක හීට් වෙනවා. පොඩි IC එකක් වගේ තියෙන එක හීට් වුණාම ඔෆ් වෙනවා. ආයි ඔෆ් කරලා තියලා දැම්මම ආයි වැඩ කරනවා. මම මේ වලට හීට් වෙන විදිය පෙන්වන්න පොඩි ට්‍රික් එකක්. මම මේකට රොසෙල් යොදා ගන්නවා. අපිට මේක හරියටම හීට් වෙන එක බලා ගන්න පුළුවන්. ඔන්න මේකට පවර් දෙනවා. පවර් දුන්නට පස්සේ ඔයාලට මං හිතනවා පේනවා කියලා. ඔය බලන්න කම්පොනන්ට් එක හීට් වෙන විදිය. එතන උණු වෙලා යනවා. දැක්කද උණු වුණා. ඒ උණු වෙලා යනවා කියන්නේ ඒක තමයි හීට් වෙන්නේ. මේක වැඩ කරනවා. නමුත් මේ ටිකක් වෙලා ගියාම ඔෆ් වෙනවා. ගොඩක් ඒවා මට සෙට් වෙලා තියෙන්නේ මෙතන මේක යනවා. අපිට මේ බල්බෙන් බලා ගන්න පුළුවන් ටික වෙලා ගියාම මේක ඔෆ් වෙනවා. ඔෆ් වෙලා ඔන් වෙනවා. ඒ අතන හීට් වෙනකොට මෙතන එන වෝල්ටේජ් එක අඩු වෙලා මෙයා වැඩ කරන්නේ නැතුව යනවා. ඔය වගේ සීන් එකක් තමයි ඔක වෙන්නේ. අපිට පුළුවන් මේක මාරු කරලා අලුත් එකක් දැම්ම මේ ප්‍රශ්නේ විසඳෙනවා. මම මේකට එකක් හොයාගත්තා. මේ මොඩල් නම්බර් එකම තියෙන එකක් හොයාගත්තා. අපි මේ දෙක චේන්ජ් කරලා බලමු මේක හරියයිද කියලා. සමහරවිට ඔයාලට ගොඩක් ඔය වගේ රෙකෝඩර් තියෙන ලෙඩ ගොඩක් තමයි. මේ වගේ ෆෝල්ට් එකක් ගෙදරදී නම් ටිකක් හදාගන්න අමාරුයි. මේක චේන්ජ් කරගන්න පුළුවන් උපකරණ ටිකක් තියෙන්න ඕන. කාට හරි දීලා ෂොප් එකකට දීලාම තමයි මේක කරගන්න වෙන්නේ. වැඩේ ඊසි. මම ඇත්තට මේ වගේ පරණ බෝඩ් එකකින් එකක් තමයි හොයාගත්තේ. ඒක මේකට දාලා මාරු කරලා බලමු අපි මොකද්ද වෙන්න තාත්තේ කියලා.
එක්ස්පීරියන්ස් කරගත්තා. අපිට මෙතෙන්දි තව දෙයක් තියෙනවා. මෙතෙන්දි මේ අත තියුවත් හීට් එක තේරෙනවා. මම ඔයාලට පැහැදිලිව පෙන්නන්න ඕන හින්දා තමයි සෙල්වේ දාගත්තේ. නැත්නම් අත තියු ගාන හොඳට හීට් වෙනවා. සමහරවිට අල්ලන් ඉන්න බැරි තරම් හීට් වෙනවා. අත පිච්චෙනවා. දැන් හරි. දැන් සාමාන්‍ය විදිහට වැඩ කරනවා. හීට් වෙන්නේ නැහැ. අත තියුවත් හීට් වෙන්නේ නැහැ. අපි බලුවා හීට් වෙන්නේ නැහැ. ඒක තමයි මේකේ තියෙන ෆෝල්ට් එක. ඔයාලටත් මේ වගේ මෙන්න මේ රෙකෝඩර් වල ඉතයි ගැටලු වෙන්නේ. බලන්න මේ රෙකෝඩර් වල මෙහෙම වගේ නෝ ඔන් වෙන්නේ නැති එකක් නම් එහෙම නැත්නම් ටේකින් ඔෆ් වෙනවා නම් ඔෆ් වෙලා ඔන් වෙනවා ටිකක් වෙලා ඔෆ් කරලා දාලා තිබ්බාම එනවනම් මේ වගේ මේ මොඩල් එකේ මේ කම්පැනිට් එක තමයි මට දැන්ට සෙට් වෙලා තියෙන ගොඩාක් ඒවායි ගිහිල්ලා තියෙන්නේ. මම හිතනවා ඔයාලා මේකෙන් යම් දෙයක් ගන්න නැති කියලා. යටින් අදහස් කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම ඉස්සෙල්ලා දාපු වීඩියෝ තව රෙකෝඩින් රෙකෝඩර් රිපෙයාර් කරන වීඩියෝ ගොඩක් ඇති. ඒවත් බලන්න. ඔයාලගේ යම් එක්ස්පීරියන්ස් එකක් තියෙනවා දාන්න. ගෲප් එකක් තියෙන එකටත් ඔයාලට පුළුවන් නම් ජොයින් වෙන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. ඒ වගේම මගේ channel එකට අලුත් කෙනා subscribe කරලා එකතු වෙන්න. දෛනිකව එන අලුත් වීඩියෝ එකතු වෙනවා. ෆෝන් රිපෙයාරින් පැත්ත වෙනම ඉලෙක්ට්‍රොනික සයිඩ් එකේ ගොඩක් වීඩියෝ ඉස්සරහදී එකතු වෙනවා. එහෙනම් ඔයාලා අපිත් එකතු වෙලා ඉන්න. ඒ වගේම අදහස් දක්වන්න. right ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු.